ඔයා දන්නවද ඔයා ළඟට ආවම මම මොනතරම් නිවෙනවද කියන්න. කාෂ්ඨක ගිම්හාන කාලවලදී දිය බිඳිති අහිමිව හූල්ලන තුෂර පිණි පොකුරු වලට අතවනන සකුරා මල් ගස් යට අපේ ආදර මතක කොච්චර තියෙනවද? ඔයාට මතකද තල් වැටේ කෙළවරක සයිවේ වලේ පඩියක් උඩ අපි ආදරෙන් තුරුල් වෙලා අපේ අනාගතය ගැන හීන මවපු හැටි. දවස තිස්සෙම නිදි මරාගෙන විභාග කාලෙට පුස්තකාලේ පීරගෙන පොත් හොයපු හැටි ඔයාට මතකද? පාඩම් කරපු හැටි ඔයාට මතකද? හැම වාරෙකම පිපෙන සැනකෙළි මල් එකක් මග නොහැර බලපු හැටි ළඟට තුරුළු කරගෙන හාදු වැසි වලින් තොල් පෙති තෙමපු හැටි ඔයාට මතකද? ඉතින් මේ හැම දේම අතීතයට බාර කරලා අපිට යන්න දවසක් එනවා. හැබැයි ආයෙ දවසක අහම්බෙන් හරි කැලණි කන්දට ගොඩ වැදුණු හවසක දෑත් පටලාගෙන අපි පියමැනපු මල් පාරවල් අපිට අතවනාවි. අන්න එදාට ආයෙත් එකම එක වතාවක් හෝ අපි අපේ මතකවල තනි වෙමු.